මට දැන් ඉස්සර වගේ කාටවත් ආදරය කරන්න ඕනේ කියලා හිතෙන්නේ නෑ. තව කවුරු හරි මට ආදරය කරන්න ඕනේ කියලා හිතෙන්නෙත් නෑ. දවසේම වෙච්ච දේවල් කා එක්ක හරි බෙදා ගන්න ඕනේ කියලා හිතෙන්නෙත් නෑ. කැමතිම මිනිස්සුන්ගෙන් මැසේජස්, කෝල්ස් එනකල් ඇස් මහන්සි කරගෙන බලාගෙන ඉන්න ඕනේ කියලා හිතෙන්නෙත් නෑ. කවුරු මාව දාලා ගියත්, කවුරු මා එක්ක හිටියත් මට දැන් ලොකු හැඟීමක් නෑ. මං හැමෝටම මට පුළුවන් විදිහට උදව් කරනවා. හොයලා බලනවා. අඩුම තරමේ මං ආපහු ස්තුතියක්වත් බලාපොරොත්තු වෙන්නේ නෑ. මට පුළුවන් උපරිමයෙන් මං මිනිස්සුන්ට දේවල් කරනවා. මං ඒ මිනිස්සුන්ගේ ජීවිතවල මට අදාළ කොටස කරලා සතුටින් ආපහු හැරිලා ඒ ජීවිතෙන් බැහැලා එනවා. මට අතාරින්න බැරි දේවල් නෑ. තදින් අල්ලගත්තා කියලා ලොකු දේවල් නෑ. මං මොකක් හරි හේතුවකට මේ ලෝකෙට ආවනම් මගෙන් වෙන්න ඕන දේ ඉවර කරලා මට හැබෑ කරගන්න ඕන පුංචි පුංචි හීන ටිකත් හැබෑ කරගෙන මේ ජීවිතෙනුත් බැහැලා යන්න විතරයි මට ඕනේ.